අදත් ආයිබෝවන් කියලා පිළිගන්නවා LSI YouTube channel එකත් එක්ක මගේ හැමෝමව. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්න යන්නේ ලෝ බජට් එකට හදපු ගේමින් PC එකක් තමයි ඉතින් අද වීඩියෝ එකෙන් ගේන්න යන්නේ. ඉතින් මේකත් ගයිඩ් වීඩියෝ එකක්. ඒකත් මතක් කරනම් PC build and මේ PC build guide වීඩියෝ එකක් තමයි ඉතින් අද ගේන්නේ. ඉතින් මම මේකේ ගොඩක් දේවල් වලට පාවිච්චි කරේ use part. ඉතින් තුනක් විතර හැර අනිත් ඔක්කොම මම පාවිච්චි කරේ මෙතනදී use part. ඉතින් ඒකින්ද තමයි මෙතනදී ගොඩක් බජට් එක අඩු වෙලා තියෙන්නේ. ඉතින් මම මෙතනදී අද තෝරගත්තු වෙබ්සයිට් එක තමයි MSK Computers කියන මෙන්න මේ වෙබ්සයිට් එක. ඉතින් මේකේ අපිට බලා ගන්න පුළුවන් use part එහෙම තියෙනවා. ඉතින් ඒකින්ද මම මේක තෝරගත්තා අපේ PC build guide එක කරන්න. ඉතින් වැඩි කතා නොකර අපි යම් වීඩියෝ එකට කොහොමද මේ PC build එකට අපි මොනවද තෝරගත්තු components කියලා බලන්න. එහෙනම් අපි දැන් යන්නේ වීඩියෝ එකට. ඉතින් මම මෙතෙන්දී පළවෙනිට අපේ processor එක තෝරගත්තා. ඉතින් මම මෙතෙන්දී තෝරගත්ත processor එක තමයි Intel Core i5 3470 කියන මෙන්න මේ processor එක. ඉතින් මේක 3rd gen processor එකක්. මේක course මේකේ අපිට course 6ක් හම්බ වෙනවා. මේ quad core processor එකක් කිව්වොත් හරි. ඉතින් මේක 64 bit processor එකක්. ඒ වගේම මේක 3rd gen කලින් කිව්වා වගේම TDP එක watt 77ක් වගේ වෙන්නේ. ඉතින් මේක Core i5 generation එකේ 3rd gen processor එකක් කලින් කිව්වා වගේම. ඉතින් මේක 22 nanometer lithograph processor එකෙන් තමයි මේක වෙන්නේ. 22 nanometer processor එකක්. ඉතින් මම මෙතනදී මගේ calculator එක ගන්නම්. ඉතින් මම මෙතනදී මේකේ price එක මෙතනදී දාගන්න. මේක රුපියල් 9000ක් වෙන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට මේක රුපියල් 9000ක් විදිහට ඇඩ් කරගන්න. හරි. ඊළඟට අපිට තෝරගන්න වෙනවා අපේ motherboard එක. ඉතින් මම මෙතනදී තෝරගත්තු motherboard එක තමයි B75 කියන chipset එකත් එක්ක එන motherboard එකක්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට ඕන brand එකකින් ගන්න පුළුවන් කියලා මේගොල්ලෝ දීලා තියෙනවා. මම මෙතන brand එකක් එහෙමම තෝරගත්තේ නැහැ. ඉතින් මෙතනදී used motherboard එක තමයි මේකත්. ඉතින් මේක අපිට විශේෂත්වයක් තියෙනවා. මේක අපිට RAM slot 4ක් තියෙනවා. ඉතින් මේ RAM slot 4ක් තියෙන එක අපිට ගොඩක් ලොකු වාසියක් වෙනවා. ඉතින් RAM card 4ක් ගහන්න පුළුවන් කියන්නේ සුපිරි. ඉතින් ඒකෙන්ද මේක අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඒ වගේම අපිට මේකේ සාමාන්‍ය විදිහට heat management බලා ගන්න පුළුවන්. ඉතින් මේක RAM card slot 4ක් ගහන්න පුළුවන් කියලා මේක තන තියෙන හින්දා ඉතින් මම මෙන්න මේක තෝරගත්තා අපේ motherboard එක විදිහට. ඉතින් මම මෙන්න මේක තමයි තෝරගත්තේ මෙන්න මේ build එකේ motherboard එක විදිහට. ඉතින් මේක second generation එක සහ third generation එකට ආපු motherboard එකක්. ඉතින් ඒකත් කියන්න ඕනේ. ඉතින් මේක B75 chipset එකෙන් තමයි එන්නේ. ඉතින් ඒක කලින් කිව්වා වගේ B75 chipset එක තමයි එන්නේ. ඉතින් අපි මේකත් මෙන්න මේ විතර අපි calculator දාලා මේක එකතු කරගන්න බලමු අපි price එක හදා ගන්න ඕන හින්දා. ඉතින් මෙතන මේක වෙන්නේ අපිට රුපියල් 9500ක් වගේ. ඉතින් මම මෙන්න මේකත් මෙන්න මේ විතර add කරගන්නම්. හරි. මේක රුපියල් 9500ක් වගේ තමයි වෙන්නේ. ඊට පස්සේ අපිට අපේ RAM එක තෝරගන්න වෙනවා. ඉතින් මම මෙතනදී 8GB RAM එකක් තෝරගත්තා 1600 MHz වලින් run වෙන. ඉතින් මේක DDR3 RAM එකක් තමයි මම තෝරගත්තේ. ඉතින් මේක ගැන අපිට කිව්වොත් මේක 8GB RAM එකක් තමයි මම තෝරගත්තේ. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් Samsung සහ තව brand එකක් තියෙනවා. ඉතින් ඒ brands වලින් මේක ලබා ගන්න පුළුවන් ඉතින් අපිට. ඉතින් මෙන්න මේක රුපියල් 7500ක් වෙන්නේ. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට අපේ calculator එකට දාලා මේක calculate කරගන්න අපේ price එක හදාගන්න. මේක 7500ක් වෙන්නේ. ඉතින් අපි මේකත් මෙන්න මේ විදිහට add කරගමු. හරි. මම මෙන්න මේක මේ විදිහට add කරගත්තා. ඊට පස්සේ අපිට මෙතනදී cooler එකක් තෝරගන්න වෙනවා. ඉතින් මම මෙතනදී after market cooler එකකට ගියේ මොකටද කියලා ඔයගොල්ලෝ හිතනවා. ඉතින් ඔයගොල්ලන්ට stock cooler එකම use කරන්න තිබුණානේ. මොකටද මේකෙන් ආම්නිකරණේ after market cooler එකට සල්ලි වේදම් කරන්නේ. අරකද මේක දිලා ඔයගොල්ලෝ හිතේ ගොඩාක් ලොකු ප්‍රශ්න මැවෙනවා ඇති. ඉතින් මේක 3rd gen processor එකක් තමයි ඉතින් මම මෙතන තෝරගත්තේ. ඉතින් මේ 3rd gen processors ගොඩක් රත් වෙනවා. ඉතින් රත් වෙනවා කොහොමද රත් වෙනවා. ඉතින් සාමාන්‍ය විදිහට වඩා රත් වෙන use processors හින්දා ඉතින් ඒක හින්දා මම ඉතින් after market cooler එකක් තෝරගත්ත මේ build එකට.
ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි ඉතින් මේක අපිට අර ස්ටොක් කූලර් එකකින් එන කූලින් එකට වඩා ඉතින් ඒ ස්ටොක් කූලර් එක එන්නේ අපිට බ්‍රෑන්ඩ් නිව් ගන්නවා නන්නේ. ඉතින් දැන් මේක බ්‍රෑන්ඩ් නිව් ගන්න බෑනේ අපිට දැන්. ඉතින් මේක යූස්ඩ් එකකින් ගන්න ඉතින්. ඒකට අර කියන හීට් එකත් එක්ක මෙන්න මේක මැනේජ්මන්ට් කරගන්න තමයි මෙන්න මේ කූලර් මාස්ටර් කියන බ්‍රෑන්ඩ් එකේ එන Hyper 103 කියන මෙන්න මේ LED කූලර් එක තෝරගත්තේ. මේක ප්‍රොසෙසර් කූලර් එකක්. ඉතින් මම මෙන්න මේක තෝරගත්තා කූලර් එක විදියට. ඉතින් අපි මේකේ ප්‍රයිස් එකත් ඇඩ් කරගමු. මේක රුපියල් 4900ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මෙන්න මේකත් මේ විදිහට මම දාගත්තා. ඊළඟට අපි බලමු මේක SSD එක මොකද කියලා. ඉතින් මම මෙතනදී brand new SSD එකක් තමයි තෝරගත්තේ. ඉතින් මෙතනදී මම cooler එකත් brand new තෝරගත්තේ, SSD එකත් brand new තෝරගත්තේ. මේක team group එකේ එන 120GB SATA 3 internal SSD එකක්. ඉතින් මේක අපිට හොඳටම ඇති අපේ වැඩ කරගන්න. ඉතින් SSD එකක් gaming වලට ඕන වෙන හින්දා තමයි මම මේක තෝරගත්තේ. නැත්නම් ඔයගොල්ලෝ hard disk එකකට යන්න පුළුවන්. ඉතින් SSD වලට නිකන් නිකරුණේ වේදන් කරන්නේ නැතුව ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් hard disk එකකට යන්න පුළුවන්. ඒක ගොඩක් අපිට ඉතින් ස්පීඩ් එක මදි වෙන හින්දා තමයි මම මෙතනදී SSD එකක් තෝරගත්තේ. ඉතින් මේක SATA SSD එකක් අපිට ඉතින් අපේ මෙන්න මේ motherboard එකට අපිට NVMe සහ M.2 slot එක නැති හින්දා තමයි ඉතින් මම මෙන්න මේ SSD එක තෝරගත්තේ SATA SSD එක. ඉතින් මේක රුපියල් 5000ක් වගේ තමයි උනේ. ඒ වගේ මේක brand new එකක්. ඉතින් මම මෙන්න මේකත් මෙන්න මේ විදිහට pricing කරගන්න. මේක රුපියල් 5000ක් උනේ. ඉතින් මෙන්න මේකත් add කරගත්තා. අපිට වැරදුනා වගේ කියලා මම හිතනවා. මෙතන 3 ලක්ෂ ගාණක් කොහොමද ආවේ කියලා මට පොඩි අවුලක් යනවා. 35900 sorry 35900 මට වැරදුනේ. මට වැරදුනේ 3 ලක්ෂ තව බින්දුවක් හැදියලා වගේ මට පෙවුනේ සමා වෙන 35900 තමයි දැන්ට බජට් එක එකතු වෙලා තියෙන්නේ. ඉතින් අපි ඊට පස්සේ අපි තෝරගන්න ඕනේ මෙතනදී අපේ hard disk එක. ඉතින් මම 500GB used hard disk එක තමයි තෝරගත්තේ WD brand එකේ සහ මෙතන ඔයගොල්ලෝ brand එක නම කියන්නේ WD, Seagate, Samsung, Toshiba කියන මේ brands වලින් තෝරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේක තෝරගත්තා 500GB විදියට. ඉතින් මේක 3000ක් වගේ තමයි උනේ. ඉතින් මම මෙන්න මේකත් මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න 3000ක් උනේ. හරි මේකත් එකතු කරගත්තාන් පස්සේ 38900ක් වගේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට graphic card එක තෝරගන්න වෙනවා. ඉතින් මෙතනදී graphic card එක තමයි ගොඩක් මෙතන වියදම යන්නේ මම කියන්න ඕනේ. ඉතින් මෙතනදී graphic card එක මම තෝරගත්තේ gaming වලටම ඕන හින්දා Asus ලගේ dual fan තියෙන GTX 1063GB කාඩ් එක. ඉතින් මේක overclock edition එක තමයි මේක. ඉතින් මෙන්න මේක අපිට හොඳටම ඇති අපේ gaming වලට. ඉතින් මේක i3 processor එක අපි තෝරගත්තේ i5 processor එකක්. ඉතින් මේකේ i5 එකක තියෙන්නේ cores 4යි. ඉතින් i5 එක cores 4ක් තියෙනවා කියන්නේ i3 එකක් වගේ තමයි. ඉතින් i3 එකයි මේ 1063GB කාඩ් එකයි හොඳටම හොඳ performance එකක් ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට හොඳ performance එකක් ගන්න පුළුවන්. හොඳම නෙමෙයි සාමාන්‍ය විදිහට balance සුපිරි performance එකක් මෙතනදී ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේකත් මේ විදිහට තෝරගත්තා. ඉතින් මේක උනේ 27500ක් වගේ. ඉතින් 27000ක්ම මේකටම යනවා. ඉතින් මේකත් මම මෙන්න මේ විදිහට ඇඩ් කරගන්නම්. ඉතින් මේක graphic card එක මට මේකට දාන්න ඕනම හින්දා gaming වලට කරන්න ඕනම හින්දා තමයි ඉතින් මම මේ graphic card එකත් තෝරගත්තේ. ඉතින් මේක 27000ක් උනේ 2යි 7යි හරි 27000යි. හරි මම මෙන්න මේකත් එකතු කරගෙන 65900ක් වගේ තමයි වෙන්නේ. ඊට පස්සේ මෙතනදී අපිට ඕන වුණා power supply එකක් තෝරගන්න. ඉතින් මම 500W power supply එකක් තෝරගත්තා. gaming power supply එකක්. ඉතින් මේකේ certification එක අපිට දීලා නැහැ. IT+ gold, silver, bronze නැත්නම් platinum දෙහෙම මොනවක්වත් දීලා නැහැ. ඉතින් මේකේ පින්තූරය දක්ව ගමන් බලන්න එපා. ඉතින් පින්තූරයෙන් බලන්න එපා. ඉතින් මෙතනදී brand වල තියෙනවා any කියලා. ඉතින් මේකත් හොඳට බලන්න රූපේ දැක්ක ගමන් එන්න එපා. මේකත් බලන්න any කියලා තියෙන්නේ මෙතන. ඉතින් මම මේකත් used power supply එකක් තමයි තෝරගත්තේ. ඉතින් මම මෙන්න මේකත් ඇඩ් කරගන්න. මේක රුපියල් 2300ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම මෙන්න මේකත් මේ විදිහට දා ගන්නම්.
132 හරි 2300ක් ගන්න. හරි. ඊට පස්සේ මම මෙන්න මේකත් උරන්ට 62200ක් 68200ක් වගේ තමයි වෙන්නේ. ඊට පස්සේ මෙතන කේසින් එකක් තෝරගන්න උනා. ඉතින් මම මෙතනදී brand new සුපිරි කේසින් එකක් ගියා Fantech ලගෙන. ඉතින් මෙතන අපේ හොඳ fans හතරක් බලා ගන්න පුළුවන්. හොඳ කූලින් එකක් ගන්න පුළුවන්. හොඳම කූලින් එකක්. ඉතින් fans හතරක් තියෙනවා. හොඳ RGB මේක නිකන් fan නෙමෙයි RGB fan. ඉතින් මේවා control කරන්න නම් බෑ. ඉතින් මේක හොඳ choice එකක් කියලා කියන්න පුළුවන්. අපේ මෙන්න මේ ඔක්කොටම හොඳ කූලින් එකක් ගන්න. ඉතින් මෙන්න මේක තෝරගත්ත මේක Fantech ලගේ CG80 gaming case එක. ඉතින් මම මේක දාලා තව කලින් build එකක් කරා. ඉතින් ඒක දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් උඩ තියෙන iCut එකේ. ඉතින් ඒකත් බලන්න ඔයගොල්ලන්ට වැදගත්. ඒකෙත් මේ වගේ budget build එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒක brand new parts දාලා තමයි budget ඒ build එක හැදුවේ. ඒකත් මතක තියාගන්න. ඉතින් මම මෙන්න මේකත් මෙතන pricing වලට add. ඉතින් මම මෙන්න මේකත් මෙන්න මේ විදිහට pricing වලට add කරගෙන මේක රුපියල් 8000ක් වෙන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට මේක add කරගන්නම්. හරි. එතකොට 76200ක් වෙන්නේ. ඊට පස්සේ අපිට මෙතනදී මම මෙන්න full PC build එක තමයි ගෙනාවේ. ඉතින් ඒකත් මට කලින් කියන්න මතකුණා. ඉතින් ඒක දැන් කියනවා. ඉතින් මෙන්න මේ HP ලගෙන මොනිටර් එකක් තෝරගත්ත 1080 with අඟල් 23ක හොඳ full HD මොනිටර් එකක්. ඉතින් මේක used මොනිටර් එකක් මේකත්. මේක 12500ක් උනේ HP ලගේ. ඉතින් හොඳයි. හොඳ choice එකක් කියලා කියන්න පුළුවන් මොනිටර් එකකට. ඉතින් මේක හොඳයි. ඉතින් හොඳටම ඇති අපේ වැඩවලට. ඉතින් ගේමින් වලට 23 inch කියන්නේ මේක අපිට live streaming කරන ඕන තව මොනිටර් එකකට යන්න පුළුවන්. ඉතින් ඒක ඔයගොල්ලන් කැමැත්ත තව එකකට යනවා නම් ඉතින් ඔයගොල්ලන් සාමාන්‍ය විදිහට එක මොනිටර් එකකින් ගේමින් කරගන්න පුළුවන් සුපිරියටම. ඉතින් මේක 1080p මොනිටර් එකක් කලින් කිව්වා වගේම. ඉතින් අපි මේකත් මෙන්න මේ විදිහට අපේ pricing වලට දාගමු. මේක 12500ක් වෙන්නේ. මේක මේ විදිහට දාගමු. 12500යි. වැරදුනා 12500 හරි. ඊට පස්සේ මම මෙතනදී කොබ පැක් එකක් තෝරගත්තා. JDL ලගේ wired කොබ පැක් එකක් mouse එකයි keyboard එකයි එන. ඉතින් මම මෙන්න මේක තෝරගත්තා කොබ පැක් එකක් විදියට. JDL ලගේ හොඳයි. ඉතින් 1500යි මේක වෙන්නේ. හොඳ keyboard and mouse එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේක හොඳටම ඇති අපේ ගේමින් වලට. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් RGB හොඳ ගේමින් keyboard එකකට යන්න පුළුවන්. ඉතින් ඒක ඔයගොල්ලන් කැමැත්ත. ඉතින් ඒකත් මතක තියාගන්න. ඉතින් මම මෙන්න මේකත් මේ විදිහට අපේ pricing වලට add කරගන්න. 1500ක් උනේ. හරි. එතකොට ඊට පස්සේ අපිට අන්තිමේටම ඕන වුණා හොඳ headset එකක්. ඉතින් මම මෙතනදී මෙන්න මේ brand එකේ headset එකක් තෝරගත්තා. wired headset එක අපිට gaming හොඳට කරගන්න පුළුවන්. stereo හොඳ headset එකක් තෝරගත්තා මම මෙතනදී. ඉතින් මම මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ PC build එක කරේ. ඉතින් මම මෙන්න මේකත් මේක රුපියල් 1200ක් වෙන්නේ. මම මේකත් මෙන්න මේ විදිහට මේකෙන් pricing වලට දාගන්න. 1200 දාලා සාමාන්‍ය කිරීම ලැබුවා. එතකොට 91400ක් වගේ තමයි වෙන්නේ. ලක්ෂයකට අඩුවෙන් full PC build එක මෙතන අපිට හදාගන්න පුළුවන් වුණා. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් තව ඕන දේවල් දාගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඕන නම් ඔයගොල්ලන්ට UPS එකක් දාගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී UPS එකක් දැම්මේ නැහැ. ඉතින් ඒකින්ද මම UPS එකක් දැම්මේ නැහැ. ඉතින් ඔයගොල්ලන් කැමති නම් මේක වෙනස් වෙන හින්දා ඉතින් මම මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ PC build එක හැදුවේ. ඉතින් අතර මෙච්චරයි මෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට කියන්න ඕන උනේ. මොකක් හරි තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් ඒ වගේම මේ වගේ PC build එකක් ඔයගොල්ලෝ කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම මේක තවත් යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. මේ වගේ PC build කරන්න කැමති කට්ටියට ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ පළයන් කමෙන්ට් එකක් දාන්න. හොඳයි නරකයි තව දේවල් දිනු කරගන්න තියෙනවද කියලා. ඒ වගේම පළයන් දෙනකොට subscribe button එක click කරොත් විතරයි මම ඉස්සරහට දාන මෙන්න මේ වගේ වීඩියෝස් ඔයගොල්ලෝ notification එකක් විතර ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මගේ නම ලහිරු. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා.